මේ මැෂින් එක ඇතුළට දැම්මට පස්සේ මේ මැෂින් එකේ තියෙනවනේ මේ මෙන්න මේ වටේට තියෙනවා සෙන්සර්ස්. හරිද? සෙන්සර්ස් වලට අඳුර ගන්න පුළුවන් මේ මිනිස්යාගේ කොයි ඒරියා එකෙන් කොච්චර ප්‍රමාණයක් එළියට කිරණ විහිදෙනවාද කියලා. අර පෙට් ස්කෑන් එකෙන් ඉන්ජෙක්ෂන් එකක් ගහලා ඇතුළට දාපු ගමන් සාමාන්‍ය මිනිස්යාගේ උඩ ඉඳන් පල්ලෙහාට චෙක් කරගෙන යනකොට අසාමාන්‍ය මොනවද තියෙනද? මෙටබොලිසම් එකක් තියෙන තැන් තියෙනවද කියලා පෙට් ස්කෑන් මැෂින් එකෙන් බලන්න පුළුවන්. නිසා අපේ ඇඟේ ඩිෆෙන්ස් මෙකැනිසම් එකක් තියෙනවා. අර සුදුරු දුරාණු කියලා જાතිය. ඒකට සුදු වෑන් එකකින් ඇවිල්ලා වගේ ටක් ගාලා මොකක් හරි මියුටේෂන් එකක් තියෙන සෙල් එකක් දැක්ක ගමන් කොහෙද තියෙන්නේ? එන්නකො යන්න කියලා වෙලා ගිහිල්ලා මරලා හංගනවා යාව. මේක තමයි දැනට මිනිස්සුන්ට තියෙන මේ සාමාන්‍යයෙන් අර සෞඛ්‍යයට අහිත කර නැති හරිද? ඊට පස්සේ මේ මොනවද අපි කියන්නේ මේ මිනිස්සුන්ට ලොකු බාධාවක් කරදරයක් නැති ඕනේ මිනිස්සෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ කරාබු දාගෙන හිටියත් මොනව කරලා හිටියත් කමන්නේ හරිද? පාවිච්චි කරන්න පුළුවන් මේ ස්කෑන් එක තමයි පෙට් ස්කෑන් එක කියලා කියන්නේ. මේක ගොඩක් දුරට පාවිච්චි කරන්න ඔය මේ අපි කියන්නේ කැන්සර්ස් එහෙම අඳුර ගන්න තමයි පාවිච්චි කරන්නේ. කොහොමද එහෙම වෙන්නේ? ඕක ළමයි වෙනම ටෙක්නොලොජි එකක් ඒකේ තියෙන්නේ හරිද? ඒකෙදි වෙන්නේ මේ අයිසොටෝප්ස් කියලා જાතියක් වල දන්නවද? සමහර මූලද්‍රව්‍ය තියෙනවා. ඒ මූලද්‍රව්‍ය අන්ස්ටේබල්. ඒ මූලද්‍රව්‍ය වල මේ කියන්නේ යම්කිසි අවස්ථාවක තියෙනකොට ඒ මූලද්‍රව්‍ය වලින් යම්කිසි ශක්තියක් තරංග පිට වෙලා ඒ මූලද්‍රව්‍යෙන් එයා ස්ටේබල් බවට පත් වෙනවා. ඉලෙක්ට්‍රෝන මේ ප්‍රෝටෝන නියුට්‍රෝන ගාන බැලන්ස් කරලා ස්ථාවර මූලද්‍රව්‍ය බවට පත් වෙනවා. ඒකට එයා යම් ශක්තියක් එළියට මුදා හරිනවා. හිතන්නකෝ සරලව. අන්න ඒ වගේ මූලද්‍රව්‍යයක් තියෙන ඉන්ජෙක්ෂන් එකක් ගහනවා සරලව හිතන්න. ඉන්ජෙක්ෂන් එකක් ගහනවා මිනිස්සයාට මේ මැෂින් එකට දාන්න සාමාන්‍යයෙන් පැය භාගයකට විතර කලින්. හරිද? ඊට පස්සේ පැය භාගයක් විතර යද්දී යාගේ බ්ලඩ් සර්කියුලටි සිස්ටම් එක දිගේ ඇඟේ හැමතැනම මේ අදාළ මූලද්‍රව්‍ය තියෙන ඒ ලික්විඩ් එක ගමන් කරනවා. දැන් ඒක කියන මාර විසයිනස් එක නෑ. කිසි අවුලක් නෑ. හරිද? ඇඟට කිසිම බාධාවක් හානියක් නෑ. අපි ඊට වැඩිය මේ ගහගන්න කොවිඩ් වැක්සින් එකේම ගහගත්තේ. හරි. එතකොට ඊළඟට ඒ මනුස්සයා මැෂින් එක ඇතුළට දැම්මහම දැන් යාගේ ඇඟේ හැමතැනම අර චූටි මූලද්‍රව්‍ය තැන් තැන් වල ගිහිල්ලා තියෙනවනේ හැම සෙල් එකකටම හැම මයිටොකොන්ඩ්‍රියාකටම මොකද වෙන්නේ? දැන් එක එක තැන් වලින් පටන් ගන්නවා මේ ඇඟෙන් රැස් වෙහිදෙන්න. එතකොට දැන් අර ડોක්ටර්ට මේ මනුස්සයා යනකොට පේන්නේ නැහැ මිනිහගේ රැස්. එහෙම ඇහැට පේන්නේ නැහැ. මේ මැෂින් එක ඇතුළට දැම්මට පස්සේ මේ මැෂින් එකේ තියෙනවනේ මේ මෙන්න මේ වටේට තියෙනවා සෙන්සර්ස්. හරිද? සෙන්සර්ස් වලට අඳුර ගන්න පුළුවන් මේ මනුස්සයාගේ කොයි ඒරියා එකෙන් කොච්චර ප්‍රමාණයක් එළියට කිරණ විහිදෙනවාද කියලා. ෂොක් නේද? ඒකත් ඊට පස්සේ එහෙම මැෂින් එකට මනුස්සයව දාලා ඉවරලා පැය භාගයක් දැන් ඉන්ජෙක්ෂන් එක ගහලා පැය භාගයක් තියලා මනුස්සයව දාලා ආයෙ පැය භාගයක් විතර යද්දි ඒ විදිහට මනුස්සයාගෙන් කිරණ පිට වෙන එක අඩු වෙලා නැති වෙලා යනවා. ඒ කිරණ පිට වෙන වෙලාව තුල කම්පියුටර් එකෙන් අපිට නිරීක්ෂණය කරන්න පුළුවන් මනුස්සයා කොයි තැන් වලින්ද වැඩිපුර කිරණ පිට වෙන්නේ කියලා. එතකොට මනුස්සයාගේ ඇඟේ ස්කෙච් එකේ යම් අයිඩියා එකක් නිකන් ගන්න පුළුවන් අපිට නිකන් නේ 3D image එකක් ගන්න පුළුවන්. විශේෂයෙන් soft tissues වල එහෙම ක්‍රියාකාරීත්වය අපිට බලන්න පුළුවන්. කැන්සර් එකක් තියෙනකොට කොහොමද මේකෙන් අඳුරගන්නේ? සාමාන්‍යයෙන් කැන්සර් එකක් කියන්නේ අපි ඕන කෙනෙක්ගේ තියෙන්න පුළුවන් එකක්. දැන් ඔන්න මේක හෙනට ඇඟට ගන්න එපා මේකේ කතාව just මේ කණෙන් අහලා අනිත් කණෙන් අමතක කරලා දාන්න. හරිද? මේ අපි හැමෝගෙම මියුටේෂන්ස් තියෙන සෙල්ස් ඉපදෙනවා ළමයි. දවසකට සාමාන්‍ය සෙල් 20ක් විතර ඉපදෙනවා ළඟේ සෙල් ලක්ෂ කෝටි ගාණක් හැදෙනවා ඇති. ඒ අතරින් සෙල් 20ක් විතර mutations එක ඉපදෙනවා. mutations කියන්නේ මොනවද? what do you call mutations? mutations කියන්නේ දැන් හිතන්නකො ළමයෙක් ඉන්නවා අත් පහක් තියෙනවා. අත් දෙකයිනේ සාමාන්‍යයෙන් තියෙන මිනිස්සෙට. හරිද? අත් හතරක් තියෙනවා. මෙහෙන් අතයි අරහෙන් අතයි. mutation එක. හරි. මිනිස්සෙක් ඉන්නවා කකුල් හතරක් තියෙනවා. mutation. අන්න ඒ වගේ. cell level එකෙන් ගත්තාම ඔයා හිතන්නකෝ නිකන් මං කියන්නේ නිකන් just image. හරි. cell level එකෙන් ගත්තාම දැන් මේ ඇහි functionality එකට ඕන කරන cell జాතියක් තියෙනවනේ. කනේ ෆන්ක්ෂනලිටි කොන කරන සෙල් జాතියක් තියෙනවා. දිවේ ෆන්ක්ෂන් රස දැනන්න දැන් දිවේ තියෙන සෙල් එකයි ඇහි තියෙන සෙල් එකයි වෙනස්නේ පැහැදිලිව තියෙන කපලා ගත්තොත් එimhe දිවෙන් කෑල්ලකුයි ඇහෙන් කෑල්ලකුයි ಜಾති දෙකන්නේ තියෙන සෙල්ස්. හරි. එතකොට මොකද වෙන්නේ මේ දැන් ඔය එක එක ඒරියාස් වල ඒ ඒරියා එකට ගැලපෙන ಜಾතිය සෙල් එකක් තමයි ආපහු පාරක් රීජනරේට් වෙන්න ඕන. හරිද වැඩේ? සමහර ලාවට මොනවා හරි පොඩි මියුටේෂන්ස් ඉන්න සෙල්ස් ජෙනරේට් වෙන්න පුළුවන් දිවේ වෙන්න පුළුවන් ඇහි වෙන්න පුළුවන් බඩේ වෙන්න පුළුවන්. කොහේ හරි ජෙනරේට් වෙන්න පුළුවන්. එහෙම ජෙනරේට් වෙනවා අපි හැමෝගෙම ඔයාගෙත් වෙනවා මගෙත් වෙනවා අපි හැමෝගෙම හැමදාම මේ වැඩේ වෙනවා නිතර ඒක තමයි මිනිස්සු ඩයිනමිකලි ඒ සිද්ධ වෙන සිද්ධිය ආරක්ෂා සහිතව ඉදිරියට මිනිස්සු යනකොට ඒ නිතර වෙන වැඩක් ඒක මිනිස්සුන්ට ඕන කෙනෙක්ට වෙනවා අපේ ඕක මේ එහෙම වෙනකොට ඒ අලුතෙන් මේ අර මියුටේෂන් එකක් එක්ක බිහි වෙන සෙල් එක තියෙනවනේ එයා කල්පනා කරලා බලනවා වටේ පිටේ සෙල්ස් ඔක්කොම මං වගේ නෙමෙයි උන් ඔක්කොම මට වඩා වෙනස් මම වගේ මං විතරයි ඉන්නේ මං જાතිය තව එකක් මං හදා ගන්න ඕනේ කියලා
එයා එතකොට මියුටේෂන් තියෙන සෙල් එකක් තව එකක් හදනවා. සෙල් එක සෙල් 4 වෙනවා, සෙල් 8 වෙනවා, 16 වෙනවා. right? මල්ටිප්ලයි වෙන්න පටන් ගන්නවා සෙල්ස් මියුටේෂන් තියෙන සෙල් එකක් ආපු ගමන් මොන හරි තැනක. ඒක නිසා අපේ ඇඟේ ඩිෆෙන්ස් මෙකැනිසම් එකක් තියෙනවා. අර සුදුරු දුරාණු කියලා જાතිය. ඒකට සුදු වෑන් එකකින් ඇවිල්ලා වගේ ටක් ගාලා මොකක් හරි මියුටේෂන් එකක් තියෙන සෙල් එකක් දැක්ක ගමන් කොහේ හරි තැනක තියෙනවා. එන්නකො යන්න කියලා වෙලා ගිහිල්ලා මරලා හංගනවා යාව. සෙල් එක. ඒතර ඒ වගේ සෙල්ස් නැවත නැවත තමන්ගේ වර්ගය බෝ කරගෙන මේ අපිට කරදරයක් වෙන්නේ නැහැ. හරිද? සමහර තාම හේතු හොයාගෙන නැහැ. ඔය ක්ලෝස්ම පැහැදිලි කිරීම. තාම හේතු හොයාගෙන නැහැ. සමහර මිනිස්සුන්ගේ මොන හරි ජානමය හේතු මත හරි මොන හරි හේතු මත මේ මොනව වෙනවද? මිනිස්සුන්ගේ ඔය කියන ඩිෆෙන්ස් මෙකැනිසම් එක සමහර අවස්ථාවලදී වැඩ කරන්නේ නැතුව යනවා. ඒ වැඩ කරන්නේ නැතුව යන මිනිස්සුන්ගේ මොකද වෙන්නේ? ඔයා හිතන්නකෝ දැන් අපේ දිවේ මොකක් හරි මියුටේෂන් එකක් තියෙන සෙල් එකක් ආපු ගමන් එයා එයාගේ වර්ගය බෝ කරගන්න පටන් ගන්නවා. හැබැයි ඇඟට අපේ ඇඟට අඳුර ගන්න බෑ මේ වෙන මියුටේෂන් එකක් තියෙන සෙල් එකක්. ඒතකොට මොකද ටික කාලයක් ඇද්දි අර දිවේ ඇත්ත ෆන්ක්ෂනල් ටික ක්‍රියාත්මක කරන්න අදාළ ජෙනරේටර් වල තියෙන සෙල්ස් වලට වඩා පැත්තකින් පටන් ගන්නවා. මොකක් ඩෙවලොප් වෙන්නද? මියුටේෂන් තියෙන සෙල් තියෙන පැත්තක් ඩෙවලොප් වෙන්න පටන් ගන්නවා. දිවේ කාර්යය එයා කරන්න දන්නේ නැහැ. වැඩ කරන්නේ නැහැ හරියට මේ පැත්ත එතකොට. අන්න එහෙම වුණාම ඒක ටිකක් නරක තත්ත්වයට ආපුවම අපි කියනවා කැන්සර් එකක් හැදුවා. හරිද? ඕක කොහොමද මේකෙන් අඳුරගන්නේ? How do we detect this? මේ that by this කරන වැඩේ තමයි අපි අර ඉන්ජෙක්ෂන් එක ගහපුවාම සාමාන්‍ය සෙල් එක growth rate එකට වඩා කැන්සර් සෙල් එක එහෙම නැත්නම් අපි කියන්නේ අර මියුටේෂන් එකක් තියෙන සෙල් එක growth rate එක වැඩි. කියන්නේ ඔයා හිතන්නකෝ සාමාන්‍ය මිනිස්සෙක් එදිනදා නිකන් ගානකට කාලා බීලා පාඩුවේ ඉන්නවා නම් හිතන්නකෝ නිකන් අලියෙක් ගත්තාම නිකන් එහෙම නැත්නම් මොකක් හරි නිකන් අධික බඩගින්න සතෙක් ගත්තාම ළමයෙක් වුණත් කමන්නේ ඌ කනවා මැරණකම් කනවා ඉවරයක් නැහැ. තමන්ගේ වර්ගය බෝ කරනවා ආයෙ කනවා අන්න එහෙම. ඒ වගේ සෙල්ස් තියෙන පැත්තක් ඇඟේ ආපුවාම මොකද වෙන්නේ? අර අපි ඉන්ජෙක්ෂන් එකක් විදපු එකෙන් වැඩි ප්‍රමාණයක් ඒකේ තියෙන අංශු ඒ අදාළ තැනට ඇකියුමිලේට් වෙනවා. හේතුව තමයි එයා වැඩිපුර පරිභෝජනය කරන නිසා. කැන්සරස් සෙල්ස් තියෙන තැන් වලට ගිහලා එයා වැඩිපුර ඈඳෙනවා ඒවට. එතකොට ඒ තැන් වලින් වැඩිපුර රැස් වෙන්න පටන් ගන්නවා. දැඩි ක්‍රියා, ඒ කියන්නේ අනවශ්‍ය ක්‍රියාකාරීත්වයක් තියෙන පැත්තක් කියලා. මේ හරි බඩේ කැන්සර් එකක් තියෙනවා කියන්නේ. මිනිස්යාව මොනව කරන්නේ නැතුවද? මිනිස්යාව කපන්නේ කොටන්නේ නැතුව කෝ බලන්න කියලා බලන්නේ නැතුව අත ගන්න අල්ලන්නේ නැතුව අර පෙට් ස්කෑන් එකෙන් ඉන්ජෙක්ෂන් එකක් ගහලා ඇතුළට දාපු ගම සාමාන්‍ය මිනිස්යාගේ උඩ ඉඳන් පල්ලෙහාට චෙක් කරගෙන යනකොට අසාමාන්‍ය මොනවද තියෙනද? මෙටබොලිසම් එකක් තියෙන තැන් තියෙනවද කියලා පෙට් ස්කෑන් මැෂින් එකෙන් බලන්න පුළුවන්. බලලා ඉවරලා අඳුරගෙන නිශ්චිතව හරියට තැන කපලා කරලා ඉවරලා කැන්සර් එක කපලා අයින් කරලා දාන්න පුළුවන්. මේක අර කැන්සර්ස් තියෙන ලෙඩුන්ට සෑහෙන මේ වැදගත් වටින උපාංගයක් තමයි පෙට් ස්කෑන් මැෂින් එක කියලා කියන්නේ. කිසිම සෞඛ්‍යයට අහිතකරක් නැහැ. හරිද?